මොකක්ද කියලා. මම නේචර් ට්‍රේල් එකක් යන්නේ අද යන්නේ මෝන් බ්ලාන් කියන නේචර් ට්‍රේල් එක. ඉතින් එදා ගිය පාරෙම තමයි අදත් යන්නේ. ඒක පහු කරලා ගොඩක් දුර යන්න ඕනේ. අපි ගිහින් බලමු. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති කොච්චරනම් සුන්දර ලස්සන වටපිටාවක් මැදින්ද මේ අපේ නේචර් ට්‍රේල් එකට යන්න ගමන වැටලා තියෙන්නේ කියලා. ඉතින් මෙතන නේචර් ට්‍රේල් එක ස්ටාර්ට් කරන සයින් බෝඩ් එකක් තමයි මේ පේන්න තියෙන්නේ. ඉතින් මේ පාර දිගටම අපිට නේචර් ට්‍රේල් කීපයක්ම බලා ගන්න පුළුවන්. This is the only tea estate in Seychelles. මේ තමයි Seychelles වල තියෙන එකම ටී එස්ටේට් එක. Seychelles වලට අවශ්‍ය තේ ප්‍රමාණය 70%ක්ම විතර මේගොල්ලෝ සපයාගන්නේ මේ එස්ටේට් එකෙන්. ඉතින් මට චුට්ටක් මෙතන නතර වෙලා තේවත්ති පොඩ්ඩක් ඇවිදලා ඒ සතුටත් ලබාගෙන මේ වගේ අපිට ස්වභාවිකව වනාන්තරයේදී දක්නට ලැබෙන මේ පළතුරේ රස විඳින්නත් මං අමතක කළේ නැහැ. Seychelles වල දෙවනි නේචර් ට්‍රේල් එක යන්න මෝන් බ්ලාන් නේචර් ට්‍රේල් එක තමයි මම ස්ටාර්ට් කරන්න ලෑස්ති වෙන්නේ. මම දැන් එතන ඉන්නේ. අපි යමු ගිහින් බලමු. දැන් තමයි උඩට යන්න තියෙන්නේ. ඔන්න මම ස්ටාර්ට් කරා මගේ නේචර් ට්‍රේල් එක. And it's climb up. Wow. ගහක් උඩ ඉන්නවා බ්ලැක් ස්නේල්. ඉතින් මේ චූටි බ්ලැක් ස්නේල් කෙනෙක් මං හොයාගත්තා. ගොඩක් ලොකු ජෛව විවිධත්වයක් තියෙන ට්‍රේල් එකක් තමයි මේක. අපි මෝන් බ්ලාන් ට්‍රේල් එක කෙලින්ම ඉහළට නගින්න තමයි තියෙන්නේ. නේචර් එකට ආදරය කරන ටූරිස්ට් කෙනෙක් Seychelles වලට આવොත් අනිවාර්යෙන්ම නේචර් ට්‍රේල් එකක් හෝ කීපයක් යන්න අමතක කරන්නෙම නැහැ. මොකද Seychelles වලදී අපිට එකකට එකක් වෙනස් වූ හරි අපූර්ව නේචර් ට්‍රේල් 20 ගාණක්ම හම්බ වෙනවා. ඉතින් මේ නේචර් ට්‍රේල් සඳහා කිසිදු අයිතිරීමක් කරන්න නැහැ. අවසානයේදී අපිට view එක බලන්න ලස්සන ආරක්ෂිත view point එකකුත් සකස් කරලා තියෙනවා. මේකදී දකින්න පුළුවන් විශේෂත්වය. තවත් දෙයක් අනිවාර්යෙන්ම කියන්න ඕන. ඒ තමයි තනියම වුණත් මේදී travel කරන්න පුළුවන්. මම හැමදාමත් කියනවා වගේ හරිම ආරක්ෂිත island එකක් Seychelles කියන්නේ.
මෙහි නේචර් ට්‍රේල් එකකට එකක් වෙනස්. ඕගොල්ලන්ට පේනවා ඇති. පුදුමාකාර ලස්සනක් තියෙන්නේ. ගොඩාක් ආසයි. වෙහෙස මහන්සිය දැනෙන්න ඇත්තටම ගොඩාක් කලා ඉන්න ආසයි. කොච්චර ලස්සන පරිසරයක්ද, කොච්චර ජෛව විවිධත්වයක් තියෙනවද මේ පරිසරයේදී කියලා ඔයගොල්ලන්ට පේනවා ඇති. ඔයාලට පේනවද කොච්චර සුන්දර ලස්සන පරිසරයක්ද කියලා? ඇත්තටම මට නම් මෙතන දවසක් වුණත් ඉන්න පුළුවන්. ඒ තරම් ලස්සන සුන්දරත්වයක් තමයි තියෙන්නේ. මේ ඔයගොල්ලන්ට පේනවද? මේ වනාන්තරේ හැම වෙලාවෙම වගේ මීදුමේ වැහිලා තමයි තියෙන්නේ. ඉතින් මීදුම අස්සෙන් තමයි අපිට මේ ගමන යන්න තියෙන්නේ. මට හම්බුණා ඇඹුල් පෙර. මේ කැලේ පුරාවටම ඇඹුල් පෙර ගස් පිරීලා තියෙනවා. හැබැයි මේ දවස්වල චූටි චූටි ගෙඩි තමයි තියෙන්නේ. ඉතින් මං චූටි පෙර ගෙඩියක් උනත් එක කෑවා. මෙහෙදි නේචර් ට්‍රේල් යද්දි ඇත්තටම පළතුරු වර්ගත් ගොඩාක් අපිට හම්බ වෙනවා. ඉතින් මම දැන් මගේ view point එකට ඇවිල්ලා ඉන්නේ නේචර් ට්‍රේල් එකේ end එකට. ඉතින් ගිහින් බලමු. පහළ view එක වහිලා තියෙන. ඉතින් මට සිද්ධ වෙනවා ටික වෙලාවක් ඉවසගෙන බලාගෙන ඉන්න. මම නොයෙසිල්ලෙන් ඉන්නේ මෙතන view එක බලන්න. මොකද මම අනිවාර්යෙන්ම දන්නවා මෙතන ගොඩක් ලස්සන amazing view එකක් අනිවාර්යෙන්ම තියෙනවා කියලා. ඉතින් ඕගොල්ලන්ට දැන් පේනවා clear වෙනවා පහළ view එක පේනවා. ලස්සන බීච් එකක් පේනවා. ඇත්තටම එදා කොපෝලියාට්‍රේදී අපි ගොඩාක් ලස්සන view එකක් දැක්කා. ඉතින් එතෙන්ද පෙනුන view එක නෙමෙයි මෙතෙන්ද පේන්නේ. ඉතින් අයිලන්ඩ් එකේ තනින් තැනට අපිට දකින්න ලැබෙන view එකත් වෙනස් වෙනවා. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා ගොඩාක් ලස්සනට ගොඩාක් ක්ලියර් වෙලා තියෙනවා.
ඒ තමයි මගේ ජීවිතේ මම මේ වෙනකොට ගිහින් තියෙන ලස්සනම නේචර් ට්‍රේල් එක කියලා කියන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ටත් ඒ සුන්දරත්වය විඳින්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. Thank you ඔයගොල්ලෝ හැමෝටම මාත් එක්ක එකතු වෙලා හිටියට. ආයෙමත් ලස්සන travel වීඩියෝ එකකින් හම්බ වෙමු.